වරක් කුසිගෙන් එන පෙළුණු හවුලක් ආහාර සොයමින් ගිය ඉවුරක් දිගේ ඇවිද ගියේය. ඔහු උදෑසන හිරු එළිය යටතේ ජලය දලසන ආකාරය දුටුවෝය. නමුත් ඔහුට අනෙක් පැත්තට යාමට මාර්ගයක් සොයාගත නොහැකි වූයේ. ඒ ගඟ කුසගින්න එන පෙළුණු කිඹුලකු ජීවත් වූ අතර ඔහු හවුලක් දැක ඒකෙන් හොඳ කීමක් ලැබේ යැයි සතුවේය. හවුලින් තීරණය කිරීමට ලැබෙන විට ඔහු හදිසියෙම නතර වූ සතුව ඒ ගල ඊයේ තිබුණේ නැහැ. දක්ෂ හවුලක් කෑ ගැහුවා, හොයරක. මම හැම වෙලාවෙම ඔයාට ආචාර කරනවා. නමුත් අද ඔය හරිම නිහඬයි. ඔය මත් එක්ක තරහද? මේක අහපු මෝඩ කිඹුලා උත්තර දුන්නේ අනේ නෑ මම කොහෙත්ම තරහ නෑ කියලා. හවුලක් හිනවෙලා කිව්වේ කතා කරන ගලක්ද? ඔය කිඹුලෙක් වෙන්න ඇති. ඔහු ඉක්මනින් හැරී බොහෝ දුර දිව ගිය අතර කිඹුලා ලැජ්ජාවෙන් හා කුසගින්නෙන් නැවත වතුරට ගොල්ල ගියේ. ඉතින් දක්ෂ හවුලක් ඔහුගේ ඉක්මන් චින්තනයෙන් අනතුරින් බේරුණි. මතක තබා ගන්න, පුවරුව යන සියල්ලටම වැඩි තියුණුම ආයුධයයි.